අපි බලමු shopping ගියාම කතා කරන්න ඕනෙම වෙන ඉංග්‍රීසි වාක්‍ය. අපි shop එකකට ගිහින් රෙදි තෝරද්දී shop assistant ඇවිල්ලා අහනවනේ මම ඔයාට උදව් කරන්නද කියලා. May I help you? මම ඔයාට උදව් කරන්නද? May I help you? එතකොට අපිට කියන්න පුළුවන් Yes, I am looking for a shirt. ඔව් මම shirt එකක් හොයනවා. හිතන්නකෝ ඔයා ගවුමක් හොයනවා කියලා. එතකොට කියන්න පුළුවන් I am looking for a frock. ඔයා සායක් හොයනවා නම් I am looking for a skirt. හිතන්නකෝ ඔයා ඇඳුම් තෝරද්දී ඒ ඇඳුමේ ගාණ අහනවා. මේක කීයද? How much is this? How much is this? මිල කීයද කියලා අහද්දී අපි how much පාවිච්චි කරනවා. හිතන්නකෝ ඔයා සපත්තු තෝරන වෙලාවක ඔයා කැමති සපත්තුවක් තිබ්බා. ඒ සපත්තුව එයා දාලා බැලුවා. ඉතින් ඒ සපත්තුව ටිකක් තද වැඩි. අපිට එතකොට කියන්න පුළුවන් this shoe is too tight. This shoe is too tight. ඒ සපත්තුව ටිකක් loose වැඩි. එතකොට අපිට කියන්න පුළුවන් this shoe is too loose. This shoe is too loose. හිතන්නකෝ අපි ගවුමක් තේරුවා. ඒ ගවුම ටිකක් කොට වැඩි. එතකොට කියන්න පුළුවන් this dress is too short. This dress is too short. මේ සාය ටිකක් දිග වැඩි. ඒක කියන්නේ කොහොමද? This skirt is too long. This skirt is too long. අපි තෝරගත්ත ඇඳුම ගාණ වැඩි. මිල අධිකයි. අපි ඒක කියන්නේ කොහොමද? That's expensive. That's expensive. අපි තෝරගත්ත ඇඳුම ලාභයි. ඒක ලාභයි. That's cheap. That's cheap. ඔයා ඇඳුම් තෝරද්දී shop assistant අහනවා ඔයා කැමති පාට මොකක්ද? What color would you like? What color would you like? එතකොට ඔයාට දෙන්න පුළුවන් උත්තරේ I like blue. මම කැමති නිල් පාට. එතකොට ඔයා කැමති පාට I like කියලා කියන්න පුළුවන්. I like green, I like yellow. ඔයා ඇඳුමක් තෝරගත්තා. ඉතින් ඒ ඇඳුම ඇඳලා බලන්න ඕනේ ඔයාට. එතකොට ඔයා හොයනවා ඇඳුම් මාරු කරන කාමරය කොහෙද කියලා. ඒක අපිට අහන්න පුළුවන් Where is the changing room? Where is the changing room? ඇඳුම් මාරු කරන කාමරය කොහෙද? Where is the changing room? ඔයා තෝරගත් ඇඳුමට ඔයා කැමති. එතකොට අපි කියනවා I like this. මම මේකට කැමති. I like this. මම මේකට කැමති. එහෙනම් මම මේ ඇඳුම ගන්නම්. I will take it. මම ඒක ගන්නම්. I will take it. මම ඒක ගන්නම්. I will take it. දැන් අපි සල්ලි ගෙවන්න කවුන්ටරේ හොයනවා. කවුන්ටරේ කොහෙද? Where is the counter? Where is the counter? අපි කොහෙද කියලා කියන්න where පාවිච්චි කරා. කොහෙද? where. දැන් ඔයා අහනවා මට කාඩ් පතෙන් ගෙවන්න පුළුවන්ද කියලා. Can I pay by card? මට කාඩ් පතෙන් ගෙවන්න පුළුවන්ද? Can I pay by card? සමහර විට ඔයා කියන්න පුළුවන් මම මුදලින් ගෙවන්නම් කියලා. I will pay in cash. I will pay in cash. මම මුදලින් ගෙවන්නම්. අද පාඩම ඔයාලට තේරුණා නම් අනිවාර්යෙන්ම like කරන්න. තවත් මේ වගේ වීඩියෝ ගොඩාක් බලන්න channel එක subscribe කරන්න.